පෙන්ට දෙන්න අර පැත්තේ. රයිට්, එහෙනම් අද අපේ තමුත්තේගම සයිට් එක දැන් ඉවර වීගෙන යන්නේ. ගොඩක් ප්‍රොජෙක්ට් කරලා තියෙනවා අපේ තමුත්තේගම. අදත් ඒ වගේ ලස්සන ගෙයක් තමයි මේක තමුත්තේගම කස්ටමර් කෙනෙක්. අපේ තමුත්තේගම ප්‍රොජෙක්ට් එක දැන් කම්ප්ලීට් වෙලා ඉවරයි. තව චුට්ටයි තියෙන්නේ. අපි උදේ 9ට විතර අටහමාර නවය වෙද්දි මෙතනට ආවේ. දැන් ෆයිනල් වෙලා ඉවරයි. දැන් පහමාර වෙද්දි මේ ඔක්කොම ඉවරයි. ඒ වගේ අපේ ටීම් එකේ දැන් උඩ කට්ටියක් වැඩ පස් දෙනෙක් විතර, දැන් පල්ලෙහා පස් දෙනෙක් හය දෙනෙක් වැඩ ටීම් එක. එතකොට කොච්චර ලොකු ප්‍රොජෙක්ට් වුණොත් අපිට දවසින් මේක ගේම ඉවර කරන්න පුළුවන් කට්ටිය ඉන්නවා. මෙන්න මේ විදියට තමයි තමුත්තේගම සයිඩ් එක ඉවර වෙලා තියෙන්නේ. දැන් කම්ප්ලීට් වෙලා තියෙන්නේ ඔක්කොම. ඔයගොල්ලන්ටත් ඒ වගේ වැඩක් තියෙනවා තමුත්තේගම අනුරාධපුර අවට ස්ටාර් කට් එකට කතා කරන්න ක්වොලිටියටම වැඩේ ලයින් කරලා දෙන්නම් මේ විදියට. එක දවසින් කොච්චර ලොකු ප්‍රොජෙක්ට් එකක් වුණත් කමක් නෑ, දවසින් ඉවර කරලා දෙනවා මේ වගේ..